Ma poi come cazzo faccio a sistemare la voce? Hi guys, welcome to Livigno. ඉතින් අද අපි ඔයගලන් එක්කන් ආවා ලිවිඤ්ඤෝ කියන මේ සිටි එකට. ගිය සතියේ අපි ආවා මේක විසිට් කරලා යන්න අපි ස්ටෝරිස් වලින් ඔයගලන්ට මේ ගැන විස්තර පෙන්නුවම vlog එකක් කරන්න නෑ කියලා කිව්වම ගොඩක් කට්ටිය අපේ රික්වෙස්ට් කරලා තිබුණා තන ලස්සනයි විස්තර ගොඩක් තියනවා වගේ vlog එකක් කරන්න කියලා. ඉතින් අපිට මහ ලොකු දුරක් නෙමෙයි. මිලන් ඉඳලා පැය 5ක් වගේ දුර. අද අපි තීරණය කරා මෙහෙට ඇවිල්ලා ඔයගලන්ට vlog එකකින් ලිවිඤ්ඤෝ ගැන විස්තරයක් කරගෙන. ඉතින් මේ සිටි එකේ ස්පෙෂල් දේ තමයි මේක ගත්තොත් අයිති වෙන්නේ ජියෝග්‍රැෆි පැත්තෙන් ගත්තොත් අයිති වෙන්නේ ස්විට්සර්ලන්ඩ් වලට. ඒත් මේක ඉතාලිය යටතේ තියෙන සිටි එකක්. ඉතින් භාෂාව කතා කරන්නේ ඉතාලි භාෂාව, සල්ලි යූරෝ, ඉතාලි විදිහට තමයි මේ සිටි එක රන් වෙන්නේ. ඉතින් මේක තියෙන්නේ ලිවිඤ්ඤෝ තියෙන්නේ කඳු පන්තියකින් වට වෙලා. මේකට එන පාරවල් ඔක්කොම ඔයගොල්ලොන්ට vlog එකෙන් බලා ගන්න පුළුවන් වෙයි. කඳු අස්සෙන් වංගු වලින් එන්න තියෙන. ඉතින් හිම වැටුනම මේක මාස ගානකට બ્લોක් වෙනවා. ඒ කියන්නේ වාහනයකින් එළියට යන්නත් බැරි එන්නත් බැරි තත්වයකට වගේ එනවා. දැන් ඒක ගොඩක් විසඳලා තියෙන්නේ. ඒත් 1910 ඉඳලා මේ සිටි එකේ ලේජ් එකක් තියෙනවා, නීතියක් තියෙනවා. මේකේ විකුණන බඩුවල ටැක්ස් එක වදින්නේ නැහැ. ටැක්ස් ෆ්‍රී එකක්. ඒ කියන්නේ අපි ඩියුටි ෆ්‍රී වලින් බඩු ගන්න යන්න එතකොට එන ප්‍රයිස් තමයි වෙන්නේ. ඉතින් මේක මුලින්ම කට්ටිය තීරණය කරලා මේ විදිහට නීතියක් අරගෙන අවිලා තියෙන්නේ මේකේ ජීවත් වෙන ලිවිඤ්ඤෝ වල ජීවත් වෙන මිනිස්සුන්ට සීත කාලේ බ්ලොක් වුණාම යන්න මාරු වෙන්නේ. අනිත් එක අපි ගොඩාක් දුරින් ඉන්න ලංකාවට සිටි එකක් තියෙන ගොඩාක් ඈතින්. ඒ හේතුව හින්දා මෙහි ජීවත් වෙන අයට සහනයක් වශයෙන් තමයි ටැක්ස් ෆ්‍රී කරලා තියෙන්නේ. දැන් මේක ටුවරිස්ට් පොයින්ට් එකක් වෙලා තියෙනවා. ගොඩක් කට්ටිය එනවා බඩු අරන් යන්න මේ සල්ලි ගාන ගොඩක් යුරෝ වලින් ගත්තොත් අඩු වෙන හින්දා යන වියදම. ඒ හේතුව හින්දාම අපි බෝඩර් එක ක්‍රොස් කරද්දි චෙක් කරනවා අපිට මෙහෙන් අරන් යන්න පුළුවන් බඩු වලට ලිමිට් එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට යුරෝ 300ක බඩු විතරයි එක්කෙනෙක්ට මෙහෙ රෙසිඩන්ස් නැති එක්කෙනෙක්ට අරගෙන ඉතාලියට ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් let's go ලස්සන දේවල් ගොඩක් තියෙනවා බලන්න. යන්න. මම ඔයාලට කලින් කිව්වනේ මෙහි ටැක්ස් ෆ්‍රී කියලා. ඉතින් හරියටම කොස්ට් එක වෙන දැන් අපි කඩවල වලින් අහලා බැලුවා. සාමාන්‍ය මිලට වඩා 130ක් අඩුවෙන්. කියන්නේ ඉතාලිය ඕනම සිටි එක හොයාගන්න ප්‍රයිස් එකට වඩා 130ක් අඩුවෙන් තමයි බඩු තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා ලක්ෂරි වොච්, ඒ වගේම කැමරාස්, GoPro, normal කැමරා හැම දෙයක්ම 130ක් අඩුවෙන් තමයි තියෙන්නේ. දැන් අපි ඉන්නේ perfume shop එකක් ඉස්සරහා. ඉතින් කැමරා බඩු වගේම මේ දේවලුත් 130ක් ඩිස්කවුන්ට් දාලා තියෙනවා. දැන් අපි මොකුත් ගන්න නැහැ. ඒ ගිය සතියේ ඇවිල්ලා යද්දි අයියයි මායි දෙන්නම අලුත් perfume දෙකක් අරන් ගියා. ඒ ගැන විස්තර Instagram stories වලින් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. කොහොම හරි ගොඩක් වටිනවා. ඒ කියන්නේ ගමනට අපිට ඇත්තටම ලොකු වියදමක් වෙන්නේ නැහැ. මිලාන් ඉඳලා එන හින්දා ඇවිල්ලා මේ ගානට බඩු ගන්න පුළුවන් කියන්නේ හොඳ අයිඩියා එකක්. ක්‍රිස්මස් එකට කට්ටියට තෑගි දෙන්න එහෙම ඇවිල්ලා වටයක් දාලා බඩු අරන් යන්න මම හිතනවා හොඳ තැනක් කියලා මේක. Viviane quello che hai in testa, quindi cioè lui ha un'immagine di come dovrebbe essere una cosa. දැන් මෙතන තියෙන හොඳම එක්සැම්පල් එක තමයි මේ BMW X5 කියන වාහනය. ඉතින් මෙතන කලින් ඔයගොල්ලෝ දකින්න ඇති ලිවිඤ්ඤෝ වල තියෙන ප්‍රයිස් එකයි normal ප්‍රයිස් එකයි මොකක්ද කියලා. ඉතින් චිරන්තන අයට ආසයි නම් මට කාර් එකක් කරන් දෙන්න. ටඩා! ආසයිද? ලිවිඤ්ඤෝ වල තියෙන ඩිස්කවුන්ට් ගැන කතා කරනවා. දැන් මේගොල්ලන්ගේ සාමාන්‍යයෙන් 130ක ඩිස්කවුන්ට් එකක් කොහොමද තියනවා කියවනේ. ඒත් පොඩි පොඩි ප්‍රොමෝෂන්ස් තියෙනවා. for example මෙතන සන්ග්ලාස් ගද්දී 130ට ඩිස්කවුන්ට් එකට තව 10%ක් එකතු වෙනවා. ඉතින් මේ වගේ චූටි ඔෆර්ස් ගොඩාක් තියෙනවා. ඇවිදලා කාලේ අරන් බලන්න ඕනේ ඉතින්. දැන් මැප් එක පේනවද හොඳට?
මම ආලට වීඩියෝ එක පටන් ගද්දි කිව්වනේ ලිවින්ජෝ කියන්නේ කඳු වලින් වට වෙලා තියෙන සිටි එකක් කියලා. ඉතින් මේ මැප් එකෙන් ඔයගලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ තමයි ලිවින්ජෝ සිටි එක කළු පාට කොට තියෙන්නේ. ඉතින් සිටි එක ඉවිර වෙන්නේ ලේක් එකෙන් ලිවින්ජෝ. මේ වටේටම තියෙන්නේ ලොකු කඳු පන්තියක්. ඉතින් සමහර එකටත් සමහර කඳු වල හිම එක දිගටම තියෙනවා. ඒ තරම් උසකින් අපි ඉන්නේ. මේ හේතුව හින්දා තමයි සිටි එකට එන්න යන්න අමාරු හින්දා තමයි මේ ටැක්ස් ෆ්‍රී විස්තරේ මේ සිටි එකේ විතරක් මේ විදිහට තියෙන්නේ. අපි ආවා රෙස්ටෝරන්ට්ස් තියෙන පාර පැත්තට. මේ ස්ට්‍රීට් එකේ දිගටම තියෙනවා රෙස්ටෝරන්ට්ස්. ඉතින් අද වැඩි සෙනග නැහැ. ගිය සතිය අපි එද්දි වීකෙන්ඩ් එකේ ගොඩක් සෙනග පිට රෙස්ටෝරන්ට්ස් වල ඉඩක් නැහැ. අද අපි විශේෂයෙන්ම වීක් ඩේ එකකදී ආවේ වීඩියෝ කරගන්න ලේසි වෙන. මොකද මේක සෙනග පිරනම අමාරුයි වීඩියෝ කරන්න. එහෙනම් මම හිතනවා හරිම දේ අපි කරා කියලා. මොකද ඔයගොල්ලන්ට පේනවා ඇති කවුරුත් නැහැ. يعني සෙනග හොඳටම අඩුයි. දැන් ඔක්කොටම කලින් යනවා බඩ පුරව ගන්න. මොකද මේ සීතලත් එක්ක හිම දකිද්දි බඩගින්න තෙගුණ වෙලා දැනෙන්නේ. Let's go. අපි ලන්ච් එකට ආවා. ඉතින් මම ගත්තා polenta and salsicce sausages. මේ වගේ ප්ලේට් එකක් මම ගිය පාර අපේ කඳුවරට ගිහිල්ලා රෙස්ටෝරන්ට්ස් එකකට ගිහිල්ලා කන වෙලෙත් ගත්තත් මේක වෙනස් විදිහකට හදලා තියෙන්නේ. අයියා ගත්තා ඉස්සෝ ග්‍රිල් කරලා චිප්ස් එක. අපේ හෙලාලන් තියෙනවා පාස්තා එකක්. දැබුරෙන් තියෙනවා මම ගත්ත ප්ලේට් එකම වෙනස් මස් එකක් එක්ක. Allora, prendi il bicchiere. Cin cin. Dessert time. අපි order කරා strudel දෙකක්, apple strudel, fresh cream, එතකොට apple ice cream කවදාවත් කාලා නැහැ, vanilla cream එකක් එක්ක. මේකෙන් දෙකක් ගත්තා මායි හෙලාලුයි. අපේ දේබර අරන් තියෙනවා. මෙතන කේක් එකක් තියෙනවා. උණුයි කේක් එක. අර අනිත් toppings එක්කමයි උණු කේක් එකක්. මේකේ තියෙන්නේ පළතුරු, එතකොට කජු ඒ ජාසි. Rasai. හැමදේක් වගේම මෙහෙ පෙට්‍රල් ඩීසල් ඒවත් ගොඩාක් ඩිස්කවුන්ට් කරලා තියෙනවා. මොකද ස්විට්ස් වලට ළඟ හින්දා. ඉතින් ඉතාලි වල සාමාන්‍යයෙන් පෙට්‍රල් යුරෝ 1.50ක් වගේ වෙනවා. මෙහි සතාන ඔය ඉතින් හෙලාල් ටැංක් ෆුල් කරගන්න යන අපි පුළුවන් තරම් අඩුවෙන් තෙල් ගහගෙන මේ වෙනකන් ආවා. ෆුල් ටැංක් මේ වගේ අඩු ගානකට ගහගෙන යන්න. I'm happy. You are a happy customer. Yeah, absolutely. Guys, අපේ ලිවින්ජෝ ගමන ඉවර වෙන්න යන්න ගෙදරින් හදාගෙන ආපු උණු කොෆි එකක් බොන ගමන් අපි ඔයගලන්ට චේස් කරනවා. මෙහෙ ඉඳලා next vlog එකෙන් හම්බෙමු. Cheers. Bye guys. Sta arrivando da qua. අපේ සුපර් හීරෝස්ලට ඩ්‍රෝන් එක මිස් වෙලා හොයනවා. Ma serve preoccupante qualcosa, සද්ද ඇහෙනවා. කොහෙද කියලා හොයාගන්නද? Let's go. Short time. අරේ
මට දැන් බයයි. Jingle. Alvarez. Hi. Wait. ළඟට වරම් පෙන්නන්න. What the fuck? Oh, uno, එකයි, දෙක බිම. තුන ළඟට ගහනවා. හතර. නදී පොඩි ඉස්සරයක් යන්න අපි කොහෙද ඉන්නේ මොකද ගන්න එක. දැන් අපි මේ ගෙවල් පැත්තට යන ගමන් මිලන් පැත්තට මේ පැත්තේ ඇපල් වගා කරනවා. ඉතින් වතු වල වගා කරලා ලෙවල කඩලා විකුණන තැනක් අර නුවරඑළිය පැත්තේ ගියාම අපි එළවලු පළතුරු ගන්න නවත්තන්නේ. ඒ වගේ යන්න කලින් මෙතනම හදන ඇපල් ටිකක් අරන් යන්නයි හදන්නේ. මෙතන අවලා මෙතනම විකුණනවා. ඒ කියන්නේ කිසිම පොහොර අනම්මනම් ගහන්නේ නැහැ. අපි සුපර් මාකට් එකේ ගන්නවට වඩා ගොඩක් වෙනස්. ගොඩක් ෆ්‍රෙෂ් නැචරල්. මාර සුවඳයි. එහෙම තමයි තියෙන්නේ. අරන් එන්නකො ඩ්‍රෝන් එක. වතුරේ. Mission complete.